because you know most of the local dialects. Dialects කියන එකේ සිංහල තේරුම අපි ගත්තොත් ඒකට කියන්නේ උපභාෂා කියලා. භාෂාවක් රටකින් රටකටයි නගරයකටයි කතා කරද්දී ඇති වෙන සුළු සුළු වෙනස්කම් වලට තමයි අපි dialects කියන්නේ. අපි බලමු සිංහල භාෂාවේ මේ වගේ තියෙන උපභාෂා ගැන. අපි මොනරාගල පැත්තේ දොරවල් වලට කියන්නේ දොරන් කියලා. ඒ වගේම වැටවල් වලට කියන්නේ වැටන් කියලා. ලිඳවල් වලට කියන්නේ ලිඳන් කියලා. ඒ කියන්නේ ඒ කට්ටියගේ අපේ අර වල් කියලා දාන කොටස වෙනකොට ඒ කට්ටිය අනුස්වාරය තමයි යොදාගන්නේ. අපි උඩරට මහනුවර ගත්තොත් ඒකේ අපි මිහාරකට කියද්දී ඒ කට්ටිය මිහාරකට කියන්නේ ඇම්බරය කියලා. ඉතුවක්කාරය කියද්දී ඒ කට්ටිය කියන්නේ ඒකට ගුත්තා කියලා. ඒ වගේ අපි දිගාමඩ්ලු භාෂාව ගත්තොත් අපි වලහා කියද්දී ඒ කට්ටිය වලහාට කියන්නේ පරිය කියලා. අපි කිරිබත් කියද්දී ඒ කට්ටිය කිරිබත් වලට කියන්නේ පුක්කා කියලා. ඉංග්‍රීසි භාෂාවේ උපභාෂා ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා. ඇමරිකන් ඉංග්ලිෂ් සහ බ්‍රිටිෂ් ඉංග්ලිෂ් කියලා. ඒ දෙකේ මික්ස් වෙලා තමයි අපි කතා කරන්නේ. අපේ භාෂාවේ අපි කතා කරන ඉංග්‍රීසි වල බ්‍රිටිෂ් ඉංග්‍රීසියි ඇමරිකන් ඉංග්‍රීසියි දෙකම තියෙනවා. බ්‍රිටිෂ් ඉංග්‍රීසියි ඇමරිකන් ඉංග්‍රීසියි වෙනස් වෙන්නේ සුළු සුළු අංශ වලින්. ඒවා බැලුවොත් ප්‍රොනවුන්සියේෂන්, ස්පෙලිං, වොකැබුලරි, ග්‍රැමර් වලින්. මම ඉස්සරහට ඔයගලන්ට මේ අංශ ගැන කියලා දෙන්න. බ්‍රිටිෂ් ඉංග්‍රීසි වලට එලිසබෙත් හැදිනවා. ඇමරිකන් ඉංග්‍රීසි ගැන කියලා දෙන්න බරක් ඔබාමාවත් ගන්නවා. Nice. අපි මුලින්ම බලමු ප්‍රොනවුන්සියේෂන් ගැන. මෙතනදී මම ඔයගලන්ට මුලින්ම කියලා දෙන්න වාස් කියන වචනේ ගන්නවා. අපි බලමු බ්‍රිටිෂ් කෙනෙක් කොහොමද ඒක ප්‍රොනවුන්ස් කරන්නේ කියලා. Vase. දැන් අපි බලමු ඇමරිකන් අය ප්‍රොනවුන්ස් කරන්නේ කොහොමද කියලා. Face. ඔයගලන්ට පේනවද අපි මෙතන ප්‍රොනවුන්ස් කරන්නේ වාස් කියන බ්‍රිටිෂ් ඉංග්‍රීසි ප්‍රොනවුන්සියේෂන් එක. දැන් බලමු ජෝකර් කියන වචනය බ්‍රිටිෂ් කෙනෙක් ප්‍රොනවුන්ස් කරන්නේ කොහොමද කියලා. Joker. දැන් බලමු ඇමරිකන් කෙනෙක් කොහොමද මේක ප්‍රොනවුන්ස් කරන්නේ. Joker. මෙන්න මේ වචනේදී අපි ප්‍රොනවුන්ස් කරන්න අරගෙන තියෙන අපේ ප්‍රොනවුන්සියේෂන් එකට ඇමරිකන් ඉංග්‍රීසි ප්‍රොනවුන්සියේෂන් එක. අපි දැන් බලමු බ්‍රිටිෂ් කෙනෙක් මදර් කියන වර්ඩ් එක ප්‍රොනවුන්ස් කරන්න කොහොමද කියලා. Mother. දැන් අපි යමු ඇමරිකන් කෙනෙක් කොහොමද මදර් කියන වර්ඩ් එක ප්‍රොනවුන්ස් කරන්නේ කියලා. Mother. ඒක කන්ෆියුස් වෙනවා වගේනේ හරියටම බලුවොත්. ඒකෙන් අපි ගන්නේ බ්‍රිටිෂ් ඉංග්‍රීසි ප්‍රොනවුන්සියේෂන් එක. දැන් අපි බලමු බ්‍රිටිෂ් වලිනුයි ඇමරිකන් ඉංග්‍රීසි වලිනුයි ස්පෙල් කරන හැටි. ඒ කියන්නේ අකුරු ලියන හැටි. අපි බ්‍රිටිෂ් ඉංග්‍රීසි වලින් මීටර් ගෙල් ලියන විදියයි ඇමරිකන් ඉංග්‍රීසි වලින් මීටර් ගෙල් ලියන විදිය වචන දෙක අතර හුඟක් වෙනසක් තියෙනවාට පේනවා ඇති. ඒ වගේ මේ පෙන්නන වචන ටික හොඳට නිරීක්ෂණය කරන්න. එතකොට ඔයාලට ලොකු වෙනසක් තේරෙයි මේ වචන වල. අපි දැන් බලමු බ්‍රිටිෂ් ඉංග්‍රීසි වලයි ඇමරිකන් ඉංග්‍රීසි වලයි වොකැබුලරි එකේ තියෙන වෙනස්කම. ඒ කියන්නේ වාක්මාලාවේ. ඔයගොල්ලන් දන්නවද ඇමරිකන් ඉංග්‍රීසි කියන්නේ ඒකේ බ්‍රිටිෂ් ඉංග්‍රීසි කියන්නේ ඒක ටිකක් පරණ තාලේ වගේ. ඒක ටිකක් මොඩර්න් කරලා තමයි මොඩර්නයිස් කරලා තමයි ඇමරිකන් ඉංග්‍රීසි හදලා තියෙන්නේ. ඉතින් ඒ විදියට බැලුවොත් අපි ලොරි කියන එකට ඇමරිකන් වලින් කියන්නේ ට්‍රක් කියලා. CV කියන්නේ කරිකියුලම් විටේ කියන්නේ ජීවදත්ත පත්‍රිකාවක්. ඒකට ඇමරිකන් වලින් කියන්නේ රිසියුම් කියලා. අපි දැන් බලමු ඇමරිකන් ඉංග්‍රීසි වලයි බ්‍රිටිෂ් ඉංග්‍රීසි වලයි ග්‍රැමර් පැත්ත. ඔයාට බස් එකක් තියෙනවද කියලා බ්‍රිටිෂ් ඉංග්‍රීසි වලින් අහන්නේ have you a bus කියලා. ඒ වුණාට ඇමරිකන් ඉංග්‍රීසි වලින් අපි ආද්‍යන්නේ do you have a bus කියලා. ඒක අර do you ඒ ටික මම ඉස්සරහට ඔයගලන්ට වීඩියෝ වලදී කියලා දෙන්න. ඔයගලන්ට තේරෙනවද මේ වචන දෙක අතර ටිකක් වෙනසක් තියෙනවා. ඒ වගේම ඔහු තෑග්ගක් ගත්ත කියලා කියද්දී he has got a prize. ඊට පස්සේ ඒක ඇමරිකන් ඉංග්‍රීසි වලින් කියද්දී he has gotten a prize. get කියන එකේ past participle එක got කියලා අපි ගන්න. ඒ වුණාට ඇමරිකන් ඉංග්‍රීසි වලදී gotten කියලා අපිට ගන්න පුළුවන්. මම හිතනවා අද ඔයගොල්ලන් මේ වීඩියෝ එකේ ඉංග්‍රීසි ගැන ටිකක් ගැඹුරින් ටිකක් දේවල් ඉගෙන ගත්තා කියලා. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එකට වටිනවා නම් මේ channel එක subscribe කරලා අපිට උදව් කරන්න. ඒ වගේම මම මේක end screen එකේ දාලා තියන්න ඔයගොල්ලන්ට
මේක මේ වැඩසටහන ගැන හඳුන්වලා දෙන්න මම හදපු වීඩියෝ එකේ වගේම ඉස්සරහට මම නවුන් ගැන වීඩියෝ එකක් දාන්න තියෙනවා. ඒකත් අනිවාර්යයෙන්ම දාන්නම්. දාපු ගමන් ඒකත් බලන්න එනම්. ජය වේවා. Bye. Have a great time.